ගන්නවා. ඉතින් අද මම විශේෂ දෙයක් කියලා දෙන්න කියලා හිතුවා. ඉස්සරහට එන්නේ අපේ උත්සව කාලයක්. එතක ගෙදර ලස්සන කරගන්න ගමන් අතමිටට අපි කීයක් හරි ගන්න විදිහක් තමයි අද මම කියලා දෙන්නේ. බලමු අපි ඒක මොකක්ද කියලා මේ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකට වමනා කරන ඌල් නූල්. ඉතින් මේකේ ජම්බු ඌල් එක තමයි ගත්තනම් හොඳයි කියලා මට හිතෙනවා. මොකද ඒක ටිකක් ඝන කමයි. ඔයාලට කැමති පාටකින් ගන්න පුළුවන් ඌල් නූල්. ඊට පස්සේ ග්ලූ ගන් එකක් ඕන වෙනවා. ග්ලූ ගන් එකයි. ග්ලූ ස්ටික් එක ගන්න. මේකේ දිග එක ගන්නත් පුළුවන්. මේ වගේ පොඩි කැලි ගන්නත් පුළුවන්. ලොකු ගාණක් වෙන්නේ නැහැ. ඒ වගේම රූලර් පෑන ඊට පස්සේ මේ වගේ කාඩ්බෝඩ් මම මේක බොක්ස් බෝඩ් එක අරන් තියෙන්නේ. ඒත් එකම ඝනකම රෙදි කෑල්ලක්. මේක මම අමුරෙද්දක් අදන් තියෙනවා. ඔයාලට පුළුවන් ඩෙනිම් රෙදි ගන්න පාවිච්චි කරන්න පුළුවන්. මොකක් හෝ ඝනකම රෙදි කෑල්ලක් ගන්න. ඊට පස්සේ බලමු අපි මොකද්ද කරන්න යන්නේ කියලා. ඔයාලට මේක කැමැති ප්‍රමාණයකින් කපා ගන්න පුළුවන්. මම අද කරලා පෙන්නන්නේ සම්පල් එකක් කරලා පෙන්නන්නේ. ඉතින් පළල දිග මේ පැත්තට ගන්න, පළල මේ පැත්තට ගන්න. ඔයාලට කැමැති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි මේකේ මෙෂර්මන්ට් වලට බ්ලොක් එකක් හදා ගන්න ඕනේ. මෙන්න මේ වගේ බ්ලොක් එකක්. මේකේ බලන්න කාඩ්බෝඩ් එකෙන් මම කපාගෙන තියෙන්නේ. මේකේ සම්පූර්ණ උස තියෙන්නේ අඟල් 2යි. අඟල් 2ක උස තියෙන්නේ. ඊට පස්සේ පළල ගන්න අපි මේ පැත්තට අපි ගන්න රෙදි කොටසේ පළල තමයි මේ පැත්තට තියෙන්න ඕනේ. ඊට පස්සේ මම අඟල් භාගයෙන් භාගයට මේක මාක් කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒ කියන්නේ අඟල් 4 සමාන අඟල් 2 කොටස් 4කට ලකුණු කරලා තියෙනවා අඟල් භාගයෙන් භාගයට. ඊට පස්සේ මේ බ්ලොක් එක හදාගන්නදී මෙහෙම කරන්නේ මැද මෙන්න මේ මැද රේඛාවේ ඔයාලට ඇඳලා පෙන්නන්නම් මම. අඟල් භාගයෙන් භාගයට තමයි මම මේ ඇඳලා තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ මැද රේඛාව මෙහෙම හරියට දෙකට නමා ගන්න. අඟල් භාගයේ කොටස් දෙකක් මෙහෙම ඇතුළට නැමුවා. ඊට පස්සේ නැවත අපි මේක මෙන්න මේ විදිහට නමා ගන්න තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට. ඒ විදිහට ඔයගොල්ලෝ කොටස් ටිකක් වැඩිපුර හදා ගන්න. මේ සයිස් එකට ඔයගොල්ලෝගේ ගත රෙදි කාලේ පළලට හිටින්නේ මේ වගේ කොටස් ඔයාලට හදා ගන්න පුළුවන්. මම මේකේ අදහසක් විතරයි කියන්නේ. ඔයාලට කැමති විදිහකට මේක වර්ණ ගල්පලා හදා ගන්න පුළුවන්. මම මේකේ සාමාන්‍යයෙන් අපි මේකේ වටේට පොඩි වාටියක් මහ ගන්න. ඊට පස්සේ කන පිට පැත්ත හරව ගන්න. එතකොට අපි මේ බ්ලොක් එක කපා ගන්න ඕනේ මෙන්න මේ උසට. මේ උසට තමයි අපි බ්ලොක් එක කපා ගන්න ඕනේ. හරස් අතට මේක අල්ලනවා නම් මේ පැත්තට තමයි කපා ගන්නෙ. ඊට වැඩිය ලේසි මේ සයිස් එකට තමයි මේ උස අරගෙන තමයි මේක හදන්න ඕනේ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට මේක හදා ගන්න ඕනේ මේ උසට. ඊපස්සේ අපි උල් නූල් එක අරගෙන මෙහෙම තියලා මේක පොඩ්ඩක් මෙහෙම තද කරලා මෙහෙම උතාගෙන යන්න තියෙන්නේ. ලේසි. ගොඩාක් තදට උතන්න එපා. මෙහෙම උතන්න. ඊට පස්සේ මේක මෙහෙට තල්ලු කරන්න. මෙහෙම තල්ලු කරනකොට මේ පැත්ත. දැන් මෙතන පීලි දෙකක් වගේ තියෙනවා. ඒ පැත්ත නෙමෙයි අනිත් පැත්තට එක පිට එක යන්නේ නැති වෙන්න මේක නූල උල් නූල උතා ගන්න ඕනේ. ලේසි. මේක සාමාන්‍යයෙන් මෙහෙම කරලා මෙහෙම තල්ලු කරන්න මේ. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ කෑලි මේ සයිස් කෑලි 10ක් වගේ පාට දෙකෙන් හරි පහ එන විදිහට හරි ඔයගොල්ලන්ට කැමති විදිහකට මේක ඔතලා ඉස්සෙල්ලා හරි ගස්සලා තියාගන්න. ඊට පස්සේ තමයි ඊළඟ පියවරට යන්න ඕනේ. බලන්න. මෙහෙම ඊට පස්සේ අපි මෙතන මේක
අතරින් කපා ගන්න. පාට දෙකක් පාවිච්චි කරන නම් දෙකෙන්ම මේ විදිහට උතා ගන්න ඕනේ. එතකොට මේ මෙන්න මේ නැම්ම පැත්තට තමයි හොඳට තියෙන්න ඕනේ නූල එක පිටක යන්නේ නැති විදිහට මේක උතා ගන්න. මේ මම ටිකක් උතාගත්ත බ්ලොක් එකේ උතාගත්ත ඌල් උතාගත්ත කෑලි ටික තියෙන්නේ. ග්ලූ ස්ටික් එක මේ ග්ලූ ගන් එක ඇතුළට මෙහෙම දාන්න. ඊට පස්සේ කරන්ට් එකට ගහ ගන්න ඕනේ. මේක සාමාන්‍යයෙන් ලොකු ගාණක් වෙන්නේ මේ පොඩි ග්ලූ ස්ටික් එකක් වෙන්නේ රුපියල් 450. මේක කෑලි 100ක් තියෙන පැකට් එකක් වෙන්නේ රුපියල් 450ක් වෙන්නේ. ඉතින් ලොකු වියදමක් යන්නේ මේ දෙක කරගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ බලන්න කරන්න යන දේවල්. දැන් මේක හොඳට රත් වෙලා තියෙන්නේ. එතකොට මේ ග්ලූ මෙතනින් එනවා. ඊට අපි කරන්න යන්නේ මෙන්න මේකේ අපි දැන් නිල් පාට එක මෙන්න මේ දෙකට වෙන් වෙච්ච කොටස නෙවෙයි අනිත් පැත්තේ මෙහෙම මම මේකේ ග්ලූ ස්ටික් එක ග්ලූ එක මෙන්න මෙහෙම කාගෙන යන්න හොඳට ටිකක් වැඩිපුර ගන්න. ඉතින් මේ රෙදි කෑලි වලට අමතර වියදමක් යන්නේ මේ ග්ලූ ස්ටික් වලටයි ග්ලූ ගන් එකටයි ඌල් නූල් ටිකටයි විතරයි. ගෙදර තියෙන රෙදි කෑල්ල ඝනකම රෙදි කෑලි පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ මම ටිකක් අලවලා තියෙනවා. මෙන්න මේක මෙහෙම තියලා මෙතනට අලව ගන්නයි තියෙන්නේ. මේ විදිහට ඔයාලගේ අදහස අනුව පාටින් පාට මේකට දාන්න පුළුවන්. කැමැති හැඩතල දාලා මේක හදා ගන්න පුළුවන්. ඔයගලන්ට නිර්මාණශීලී හැකියාව තියෙනවා කියලා මම අනිවාර්යයෙන්ම දන්නවා. ඒක නිසා ඔයගලන්ට මේට වැඩිය ලස්සනට මේක හදා ගන්න පුළුවන්. මේ විදිහට මගේ එකේ මේ සාම්පල් එකේ රතු පාටයි නිල් පාටයි මාරුවෙන් මාරුවට මම මේ විදිහට දිගටම අලවනවා. ඊට පස්සේ බලන්න හොඳට මේ මෙතන කෙලවරවල් හොඳට කැපෙන කතුරක් අරගෙන මෙන්න මෙතන ඔයාලට පේනවා මේ කෑලි දෙක වෙන් වෙලා තියෙනවා. එතනින් මේක මෙහෙම කපාගෙන යන්න තියෙන ගොඩක්ම ලේසි. මේ ග්ලූ ගන් එකේ ඇලවුවාම ටක් ගාලා මේ ඇලවෙනවා. එතකොට ලේසි අපිට මම මේක කපලා තියෙන්නේ. නමුත් මේ එකක් කපලා නැතුව තියෙන ඔයගලන්ට පේනවා. ඒක අපි කපන්නේ අනිත් කොටස. ඒ කියන්නේ මේකේ රතු පාට කෑලි ටික සමානව අලව ගත්තට පස්සේ තමයි මේක කපන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම අයින් කරලා දාන්න. කෙටිලා මේ විදිහට තමයි තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මම ඇත්තටම පාපෙස්සක් තමයි කරේ. ඉතින් පාපෙස්ස වගේම ඔයාලට පුළුවන් කුෂන් කවර් එකකටත් මේක උඩට ඔයගොල්ලන්ගේ නිර්මාණශීලීත්වය අනුව වෙනස් කරගන්න. දැන් මේකට මේ පොඩි ටිකට මට ගියේ නූල් බෝල දෙකක්. සාමාන්‍ය මේ වගේ හතරක් වගේ එනවා සාමාන්‍ය පාපිස්සකට. කාමරවල ඇතුල් කාමරවල ඇඳ ළඟට නිදන කාමරයට පාවිච්චි කරන්න ලස්සනයි. ඒත් එක බිත්ති අනුව බිත්ති වල ගාලා තියෙන පාට අනුව මේක වෙනස් කරගන්න පුළුවන්. ලොකු ඉල්ලුමක් තියෙන එකක් අලුත් දෙයක්. ඉතින් මේ පැත්ත තියෙන මේ විදිහට ඔයගලන්ට මේක සොයන් රැකියාවක් විදිහට අනිවාර්යයෙන්ම ආදායම් උපයා ගන්න මාර්ගයක් හදා ගන්න පුළුවන්. බලන්න උත්සාහ කරලා කොහොමද ඔයගොල්ලෝ මේකට යොමු වෙන්නේ කියලා. නූල් බෝලයක් සාමාන්‍යයෙන් සිල්ලර මිල වෙන්නේ රුපියල් 60ක් වගේ. තොග විදියට ගන්නවා නම් ඊට වැඩිය ගොඩක් රුපියල් 20ක් වගේ අඩු කරලා ගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය මේකට මං කිව්වේ යනවා කියලා නූල් බෝල 8ක්. ඉතින් ඒ අනුව බලන්න වියදම කොහොමද කියලා. ඒත් එක මේ ග්ලූ ස්ටික් 4ක් වගේ යනවා පොඩි ඒවා. ඉතින් ගොඩාක් අඩු වියදමකින් තමයි මේක හදා ගන්න පුළුවන්.
නැවතත් මම කියන්නේ ඔයගොල්ලෝ බලන්න උත්සාහ කරලා මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් අද කියලා දුන්න පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් මට කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝට කැමති නම් ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඉතින් තවත් මෙවැනිම අලුත් දෙයකින් අපි නැවත හමු වෙමු. ආයුබෝවන්.